අපි අද හදන්න යන්නේ බර වැඩි වෙන උදේ කෑමක්. මුලින්ම පෑන් එකක් ලිපේ තියලා ඒකට රුලන් එකතු කරලා චුට්ටක් රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඒකට අවුරුද්දට වැඩි නම් අපිට නට්ස් වර්ගයක් එකතු කරගන්න පුළුවන්. මම මෙතන ආමන්ඩ්ස් චූටි වට කපලා එකතු කරගෙන චුට්ටක් බැද ගන්නවා. ඊට පස්සේ අපි ඒකට සීරියල් එකතු කරගන්නවා. මම මේ සීරියල් එක ගත්තේ නියුට්‍රිකිඩ්ස් පේජ් එකෙන්. ඔයාලටත් පුළුවන් ඒකට ගියොත් සීරියල් මිලදී ගන්න. ඒකට ගොඩක් බර වැඩි වෙනවා. ඒ දෙකත් හොඳට කලවම් කරලා ඒකට බටර් එකතු කරගන්නවා. බටර් එකතු කරලා අපිට කැමති නම් මේකට පොල් කිරි එකතු කරන්නත් පුළුවන්, නැත්නම් වතුර එකතු කරගන්නත් පුළුවන්. ඒකලා හොඳට කලවම් කරලා අවුරුද්දට වැඩි නම් ලුණු චුට්ටක් එකතු කරලා බබා කන ප්‍රමාණයට හිඳෙනකන් ලිපේ තියාගන්න. හදලා බලලා මටත් කියන්න. මේක ගොඩක්ම ගැලපෙන්නේ උදේ වරුවකට. උදේ වරුවකට බබාට දීලා බලන්න. Thank you.